මෙන්න මේ ප්‍රතික්‍රියාවකදී කියන්නේ තාපදායක ප්‍රතික්‍රියාවක් වේවා තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක් වේවා මේ ප්‍රතික්‍රියාවකදී සිදුවන තාප විපර්යාසය ගණනය කිරීම සඳහා යොදා ගන්නා සමීකරණයක් ඒ සමීකරණය තමයි Q සමානයි mc θ Q සමාන mc θ Q කියලා කියන්නේ මොකද්ද Q කියලා කියන්නේ මතකයිද හුවමාරු වූ තාප ප්‍රමාණය ඊට පස්සේ m කියලා කියන්නේ මිශ්‍රණයේ ස්කන්ධය c කියලා කියන්නේ මිශ්‍රණයේ විශිෂ්ට තාපධාරිතාවය θ කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස. එතකොට අපිට ප්‍රතික්‍රියාවකදී රසායනික ප්‍රතික්‍රියාවකදී හුවමාරු වන තාප ප්‍රමාණය ඒ විදිහට ගණනය කරන්න පුළුවන්. හරි අපි ඒ ගණනය කිරීමේදී පුතේ මම කිව්වා උපකල්පන කීපයක් කරනවා කියලා. මම ඒ උපකල්පන ටික නැවත මතක් කරන්නම්. මම ඒ උපකල්පන ටික මතක් කරන්නම්. අපි මේ ගමු ප්‍රතික්‍රියාවක් අරගෙන ඒ උපකල්පන ටික කතා කරමු. මේ වගේම මේ ඔයාලට මතක ඇති දැන් මම එදා කලින් දවසේ කිව්වා මේ අපි ඒ වගේ මිශ්‍රණයක් ඒ කියන්නේ සංඝටක මිශ්‍ර කරනකොට බාහිර පරිසරයට තාපය හානි වෙන්න පුළුවන්. ඒ තාපය අවම වන විදිහට තමයි ඒවා මිශ්‍ර කරන්නේ. ඒතර මේ සඳහා යොදා ගන්නවා පොලිස්ටයිරීන්. කියන්නේ ඍජු වලින් හදපු ප්ලාස්ටික් කෝප්පයක් වගේ බඳුනක් යොදා ගන්නවා. මම ඔයාලට එදා ඒ බඳුන පෙන්නුවා. ඒක මේට මිශ්‍රණය එකතු කරලා ඒක පරිවාරක පියනකින් වහලා ඒකට උෂ්ණත්වමානයක් සම්බන්ධ කරනවා. තව වීදුරු කුරක් යොදා ගන්නවා. වීදුරු කුර මගින් මිශ්‍රණය මේ මිශ්‍ර කිරීම කරන්න පුළුවන්. උෂ්ණත්වමානය මගින් තමයි මිශ්‍රණයේ උෂ්ණත්වය හොයාගන්නේ. උෂ්ණත්ව වෙනස මැනගන්න පුළුවන් ඒ මගින්. හරි එතකොට මේ විදිහට මිශ්‍රණයේ උෂ්ණත්ව වෙනස ලබා ගන්න පුළුවන් උෂ්ණත්වමානයෙන් අර පරිවාරක නැත්නම් ඍජු ෆෝම් වගේ ද්‍රව්‍යයක් යොදාගත්තට පස්සේ බාහිර පරිසරයේ සිදුවන තාප හානිය ඊටාම අවම කර ගන්න පුළුවන්. හරි අපි බලමු මේ වගේ මිශ්‍රණයක සිදුවන තාප විපර්යාසය ගණනය කළා. අපි ගමු මම එදා ගත්ත මිශ්‍රණයම ගන්නම්. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් භස්මය සහ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. අපි ගමු මේ දෙකේම සාන්ද්‍රණය 0.1 ඝන ඩෙසිමීටර මවුල. තියෙනවා sodium hydroxide NaOH මේකේ සාන්ද්‍රණය 0.1 ඝන ඩෙසිමීටරයට මවුල. සාන්ද්‍රණය මේකේ පරිමාව ඝන සෙන්ටිමීටර් 50යි. පරිමාව ඝන සෙන්ටිමීටර් 50යි. එතකොට ආයි ගන්නවා HCl එයාගේ සාන්ද්‍රණයත් ඝන ඩෙසිමීටරයට මවුල 0.1යි. මෙයාගේ ගන්නවා ඝන සෙන්ටිමීටර් 50ක පරිමාවක්. ඝන සෙන්ටිමීටර් 50ක පරිමාවක් ගන්න. අරගෙන මේ දෙන්න දැන් මිශ්‍ර කරනවා. මිශ්‍ර කරලා මිශ්‍රණයක් හදා ගන්නවා. මේ හදා ගන්න මිශ්‍රණේ මුළු පරිමාව ඝන සෙන්ටිමීටර් කීයක් වෙන්න ඕනේද? මුළු පරිමාව කොච්චරක් වෙන්න ඕනේද? 100යි. 100ක් වෙන්න ඕනේ. මෙයාගෙන් 50යි මෙයාගෙන් 50යි දැම්මම පස්සේ ඔක්කොම පුතේ 100ක් වෙන්න ඕනේ. මුළු පරිමාව ඝන සෙන්ටිමීටර 100යි. මෙතන හැදෙන්නේ ලවණය සහ ජලය. හරි. ඔය වගේ අපිට විස්තරයක් දෙනවා. ඔය වගේ විස්තරයක් දීලා අපෙන් අහනවා ඉහත ප්‍රතික්‍රියාවට අදාළ තුලිත රසායනික සමීකරණය ලියන්න කියලා. තුලිත රසායනික සමීකරණය මෙන්න මෙතන ප්‍රතික්‍රියා කරන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. මම කිව්ව තුලිත රසායනික ප්‍රතික්‍රියාව ලියනකොට ඒවා පවතින භෞතික අවස්ථාවන් ලියන්න ඕන කියලා. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ජලීය AQ නේ. ඊට පස්සේ HCl AQ. ඊට පස්සේ හැදෙන උදේ සෝඩියම් ක්ලෝරයිඩ් NaCl AQ.
ඝන ජලය H2O එයා the liquid හරි ඔන්න රසායනික ප්‍රතික්‍රියාව ලියුවා දැන් අපිට කියනවා මේ ප්‍රතික්‍රියාවේදී මෙහෙමයි මේ විදිහට මිශ්‍ර කරාම මේ පද්ධතියේ උෂ්ණත්වය මේ වගේ සාමාන්‍ය බීකර් වල දාලා මේක කරන්න හැම මං කියවනේ ප්‍රතික්‍රියාවේ කියන්නේ මිශ්‍රණය මේ සංඝටක එකතු කරන්නේ අර වගේ බඳුනක් තුල පරිවාරක බඳුනක් තුල මේ ඒකට හේතුව තමයි බාහිර පරිසරයට තාපය හානි වෙන්න පුළුවන් ඒ හානිය වළක්ව ගන්නවා මේ ප්‍රතික්‍රියාවේදී මේ පද්ධතියේ උෂ්ණත්වය අපි හිතමු සෙල්සියස් අංශක 20කින් වැඩි වෙනවා සෙල්සියස් අංශක 20කින් ඉහළ යනවා එහෙනම් අපිට කියනවා මෙහිදී සිදුවන තාප විපර්යාසය ගණනය කරන්න. તો තාප විපර්යාසය ගණනය කරනකොට මෙන්න මේ සමීකරණය. Q සමානයි mc θ. මෙතන Q කියලා කිව්ව මොකද්ද? Q කිව්ව මොකද්ද? Q කියන්නේ මොකද්ද? හුවමාරු වූ තාප ප්‍රමාණය. ඒක නේ අපි හොයන්නේ. M කියලා කියන්නේ මොකද්ද? M කියලා කියන්නේ මිශ්‍රණයේ ස්කන්ධය. C කියලා කියන්නේ විශිෂ්ට තාප ධාරිතාවය. θ කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස. හරි එතකොට උදේ මෙන්න මේ මිශ්‍රණයේ ස්කන්ධය ගන්නකොට අපි උපකල්පනයක් කරනවා දැන් මෙතන ස්කන්ධය දිලා නැහැ පරිමාව තමයි දිලා තියෙන්නේ පරිමාවෙන් තමයි ස්කන්ධයට යන්නේ මිශ්‍රණයේ ඝනත්වය ජලයේ ඝනත්වයට සමානයි කියලා අපි උපකල්පනයක් කරනවා මොකද කරන උපකල්පනය මිශ්‍රණයේ ඝනත්වය ජලයේ ඝනත්වයට සමාන බව ඊට පස්සේ විශිෂ්ට තාප ධාරිතාව C කියලා කියන්නේ විශිෂ්ට තාප ධාරිතාව විශිෂ්ට තාප ධාරිතාව ගන්න අපි තවත් උපකල්පනයක් කරනවා ඒ උපකල්පනය තමයි මිශ්‍රණයේ විශිෂ්ට තාප ධාරිතාවය ජලයේ විශිෂ්ට තාප ධාරිතාවයට සමාන බව. ජලයේ ගන්න පස්සේ පුතේ ජලයේ ඝනත්වය ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් වලින් එකයි. ඝන ඩෙසිමීටරයට ඝන මීටරයට කිලෝග්‍රෑම් නම් 1000යි. ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් වලින් එකයි. ජලයේ විශිෂ්ට තාප ධාරිතාවය 4200යි. सेल्सियस अंशකයට කිලෝග්‍රෑමයට ජූල් सेल्सियस अंशකයට කිලෝග්‍රෑමයට ජූල් 4200යි හරිද ඊළඟට පුතේ උෂ්ණත්ව වෙනස ගන්නකොට අපි තවත් උපකල්පනයක් කරනවා බාහිර පරිසරයට තාප හානියක් සිදු නොවන බව බාහිර පරිසරයට තාප හානියක් සිදු නොවන බව අපි උපකල්පනය කරනවා ඒතර ඔන්න ප්‍රධාන උපකල්පන තුනක් තියෙනවා ඒ තුන තමයි නැවත අහගන්න පළවෙනි එක මිශ්‍රණයේ ඝනත්වයේ ජලයේ ඝනත්වයට සමාන බව අපි උපකල්පනය කරනවා මිශ්‍රණයේ විශිෂ්ට තාප ධාරිතාවය ජලයේ විශිෂ්ට තාප ධාරිතාවයට සමාන බව අපි උපකල්පනය කරනවා අනිත් එක තමයි මිශ්‍රණයේ කියන්නේ මේ ප්‍රතික්‍රියාවේදී තාප හානියක් බාහිර පරිසරයට තාප හානියක් සිදු නොවන බව අපි උපකල්පනයක් කරනවා ඔන්න උපකල්පන තුන තමයි ප්‍රධාන වශයෙන් සිදු කරන්නේ හරි දැන් ඔන්න ගණනය කරන්න තියෙන්නේ දැන් මම එදා කිව්ව පුතේ ජලයේ ඝනත්වය ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් 1යි ඒ කියන්නේ ජලයේ ඝන සෙන්ටිමීටර එකක් ගත්තොත් ඒක ස්කන්ධයේ ග්‍රෑම් 1යි කියන එකෙන් අදහස් වෙන්නේ ජලයේ ඝන සෙන්ටිමීටර දෙකක් ගත්තොත් ඒක ස්කන්ධයේ ඝන සෙන්ටිමීටර ග්‍රෑම් 2යි ජලයේ ඝන සෙන්ටිමීටර 5ක් ගත්තොත් ඒක ස්කන්ධයේ ග්‍රෑම් 5යි දැන් මෙතන ජලයේ ඝන සෙන්ටිමීටර 100ක් තියෙනවා සෝරි ජලය නෙමෙයි මේක තියෙන්නේ මිශ්‍රණයේ තියෙන්නේ මිශ්‍රණයේ තියෙනවා ඝන සෙන්ටිමීටර් 100ක පරිමාවක්. එහෙනම් මෙතන ස්කන්ධය කීයක් වෙන්න ඕනේද? ග්‍රෑම් 100යි. ග්‍රෑම් 100ක් නේ. ග්‍රෑම් 100යි. ඒ ග්‍රෑම් 100 ආවේ මෙතන මේ ඝනත්වය තියෙනවනේ. ජලයේ ඝනත්වය ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් 1යි. ඒකෙ පුතේ අදහස් වෙන්නේ ජලයේ ඝන සෙන්ටිමීටර එකක් ගත්තොත් ඒ එකේ ස්කන්ධයේ ග්‍රෑම් 1යි. ජලයේ ඝන සෙන්ටිමීටර් 5ක් ගත්තොත් ඒ පරිමාණයේ මේ ස්කන්ධයේ ග්‍රෑම් 5යි. දැන් මෙතන තියෙන්නේ මිශ්‍රණයේ ස්කන්ධය. දැන් අපි උපකල්පනයක් කරානේ. මිශ්‍රණයේ ඝනත්වය ජලයේ ඝනත්වයට සමානයි කියලා.
මිශ්‍රණයේ පරිමාව තියෙනවා ඝන සෙන්ටිමීටර් 100ක්. එහෙනම් මෙයාගේ ස්කන්ධය දල වශයෙන් ග්‍රෑම් 100ක් වෙන්න ඕනේ. දැන් ඔන්නේ ස්කන්ධය හරි. විශිෂ්ට දබ්දාර්ථාවත් 4200යි. ඊළඟට තීටා උසත වෙනසනේ. ඒක සෙල්සියස් අංශක 20යි. අපිට ඕනනම් මේක මෙහෙම මෙහෙම ලියා ගන්නත් පුළුවන්. දැන් අපි Q තමයි හොයන්න ඕනේ. Q දන්නේ නැහැ. M දීලා තියෙනවා ග්‍රෑම් 100යි. හැබැයි මෙතන පුතේ ග්‍රෑම් ආදේශ කරන්න බෑ. මේ සමීකරණයට ග්‍රෑම් නෙවෙයි කිලෝග්‍රෑම් වලින් තමයි ආදේශ කරන්න ඕනේ. ග්‍රෑම් කිලෝග්‍රෑම් මොකක්ද කරන්න ඕනේ? ග්‍රෑම් කිලෝග්‍රෑම් ගන්න මොකද කරන්න ඕනේ? 1000න් බෙදන්න ඕනේ. 1000න් බෙදන්න ඕනේ. 1000න් බෙදන්න ඕනේ. දැන් 100 බෙදීම 1000. අපි මේ විදිහටම ගමු. දශම ගන්න ඕනේ නැහැ. ඔය විදිහටම ගමු. සුළු කරන්න කිලෝග්‍රෑම්. ඊළඟට C කියලා කියන්නේ යගේ මතක තියාගන්න ඕන එක ප්‍රශ්නේ දෙනවා මොකද? ප්‍රශ්න වරන් ඇතුලේ දෙනවා. මෙන්න මෙච්චරයි කියලා විශිෂ්ටතාව දාර්ථාව. 4200යි සෙල්සියස් අංශකයට කිලෝග්‍රෑමයට ජූල්. ඊට පස්සේ තීටා සෙල්සියස් අංශක 20යි. ඔන්න පටිලියා. දැන් ඉතින් ආදේශ කළ ගාන හදන්න තියෙන්නේ. Q සමානයි M වලට අපි ආදේශ කරනවා 100 බෙදීම 1000. ග්‍රෑම් 100යිනේ. කරන්ට් එක ගියා හරි ප්‍රශ්න නැහැ. ඊට පස්සේ තීටා sorry C කියලා කියන්නේ C වල අගය පුතේ 4200යි. දැන් තීටා උසත වෙනස 20යි. දැන් මොන සුළු කරන්න තියෙන්නේ? බිංදු දෙකට බිංදු දෙක සුළු වෙනවා. මේ බිංදුවට මේ බිංදුව සුළු වෙනවා. 4200 ගුණ කිරීම දෙක තමයි ඉතුරුනේ. 4200 දෙකක් කීයද? 4200 දෙකක් කීයද? 8400. 8400යි. එතන පුතේ එතන ශක්ති ප්‍රමාණයක් නේ. අනේ ශක්ති ප්‍රමාණය මේ ජූල් වලින් තමයි ප්‍රකාශ කරන්නේ. ඒක ඕන නම් මම ඒකත් එක්ක ලියලා පෙන්නන්නම්. මේ ජූල් එකට මෙන්න මේ විදිහට ශක්තිය කොහොමද ජූල් වලින් මයිනේ. මම මෙතන ඒක ලියලා ඉස්සුරු කරලා පෙන්නන්නම්කෝ. ස්කන්ධය 100 බෙදීම 1000. ඒකක ගත්තොත් කිලෝග්‍රෑම් නේ kg. ඊළඟට විශිෂ්ටතාව ධාරිතාව වෙන්නේ 4200යි සෙල්සියස් අංශකයට කිලෝග්‍රෑමයට ජූල්. ඊළඟට තීටා උසත වෙනස වෙනවා 20යි සෙල්සියස් අංශක. හරිද? දැන් මේකේ මේ ඒකක සුළු වෙනවා පුතේ. ඒක සුළු වෙන්නේ මෙහෙමයි. මෙතන ධන කිලෝග්‍රෑම්ට ඍණ කිලෝග්‍රෑම් සුළු වෙනවා. ඍණ සෙල්සියස්ට ධන සෙල්සියස් සුළු වෙනවා. එතකොට ඉතුරු වෙන්නේ ජූල් විතරයි. හරි? ඒ මම ඒක කියන විදිහ පෙන්නුවේ. බිංදු දෙකට බිංදු දෙක බිංදුවට බිංදුව. එතකොට එනවා 8400යි ජූල්. ඔන්න මේක තවදුරටත් අපි ලියන්න පුළුවන් කිලෝ ජූල් කරන්න පුළුවන්. කිලෝ ජූල් කරන්න පුතේ 1000න් බෙදලා 8.4යි කිලෝ ජූල්. හැබැයි මෙහෙමයි. මේක මේ ජූල් වලින් කිලෝ ජූල් කරගන්න බැරි නම් පඬිතර කරන්න යන්න ඕනේ. මෙතන නවත්තන්න. හොඳේ ජූල් වලින් නවත්තන්න නැත්නම් ඕක මල ජංජාලයක් කරනවා නතර කරන්න. ඒක මේ කිලෝ ජූල් කරන්න අනිවාර්ය නැහැ. සාමාන්‍ය අපි 1000ට වඩා වැඩි නම් කිලෝ ජූල් කරනවා. නමුත් ඒක අනිවාර්ය නැහැ. ඒක කිලෝ ජූල් කරගන්න අපහසුයි නම් මෙතනින් නවත්තන්න. ඒතකොට ඔන්න විදිහ තමයි සුළු කරන්නේ. ඉතින් හරිම ලේසි. අපිට තියෙන්නේ ඔතනින් හොයාගන්න තියෙන්නේ විශිෂ්ටතාව දාර්ථා වෙනස් වෙන්නේ නැහැ. ඒක 4200යි. ඒක හැම වෙලේම 4200යි. ඊළඟට m දීලා තියෙනවා. ඉතින් පරිමාව අපිට දීලා තිබුණොත් පරිමාව අපි මේ ස්කන්ධය කරගන්න ඕනේ. කියන්නේ ඝන සෙන්ටිමීටර් 100 නම් ග්‍රෑම් 100යි. ඝන සෙන්ටිමීටර් 200 නම් ග්‍රෑම් 200යි. ඝන සෙන්ටිමීටර් 500 නම් ග්‍රෑම් 500යි විදිහට හදා ගන්න ඕනේ.
ඊළඟට ආයි මේ තීටා ඉතින් උෂ්ණත්ව වෙනසනේ ආරම්භක උෂ්ණත්වය දෙනවා අවසාන උෂ්ණත්වය දෙනවා ඉතින් මේ ඒ වෙනස අරගෙන අපිට තීට හොයා ගන්නත් පුළුවන් හරි මේක තේරුණාද මේක අපහැදිලි තැනක් තියෙනවා නම් අහන්න පුතේ මොනවා හරි ගැටලුකාරී තැනක් තියෙනවා නම් දැන් අහන්න අවස්ථාවක් තියෙනවාද මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න හිතේ තියන් ඉන්න එපා හොඳේ මොකද ඔයාලා තියෙන ගැටලු දන්නේ ඔයාලානේ ඒ නිසා මේ අපහැදිලි තැනක් තියෙනවා නම් ගැටලුකාරී තැනක් තියෙනවා නම් අහන්න කාටවත් ගැටලුවක් නැහැ නේ නෑ ඒ කියන්නේ හැමෝටම තේරෙනවානේ කොමාෂා Q කියන්නේ මොකද්ද? Q කියන්නේ පුතේ තාප ප්‍රමාණය. ඒකනේ අපි හොයන්නේ කුවමාරු වෙච්ච තාප ප්‍රමාණය. ඒක තමයි අපි ගණනය කරන්නේ සංඛ්‍යාත්මකව. M කියන්නේ ස්කන්ධය, C කියන්නේ විශිෂ්ට තාපධාරිතාවය, θ කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස. ඔව්. ඔක්කනම් තේරුණා අර එදා කියලා දුන්න ශක්ති සටහන් අඳින විදිය අනේකින් දෙන්නකෝ එදා ඇහුන්නේ නැද්ද මේක පුතේ මම මේ ප්‍රතික්‍රියාව ගන්නම්කෝ මේ ප්‍රතික්‍රියාව මම ශක්ති මට්ටම් සටහන අඳින්න කියලා දෙන්නම්කෝ ඔයාලට දැන් මේ ප්‍රතික්‍රියාව ඔයාලට පේනවනේ මේ තියෙන තුලිතයි නේ ප්‍රතික්‍රියාව මේක තුලිතයි ඒතර මේකේ ශක්ති මට්ටම් සටහන අඳින්න කියලා කිව්වොත් මට අපි ඉස්සෙල්ලා දැනගන්න ඕනේ ප්‍රතික්‍රියාව තාපදායකයිද තාප අවශෝෂකයිද කියලා දැනගන්න ඕනේ. මට කියන්න මේ ප්‍රතික්‍රියාව හේෂාන් තාපදායකයිද තාප අවශෝෂකයිද? හේෂාන් ඔව් සර් තාපදායකයිද තාප අවශෝෂකයිද? තාප අවශෝෂකයි. තාප අවශෝෂකයි. අපි ගමු සංජුලා සංජුලා මේ ප්‍රතික්‍රියාව තාපදායකයිද තාප අවශෝෂකයිද? තාපදායකයිද තාප අවශෝෂකයිද? තාපදායකයි තාපදායකයි. දැන් කෙනෙක් කියනවා තාපදායකයි කියලා අනිත් කෙනා කියනවා තාප අවශෝෂකයි කියලා. අපි තව එක්කෙනකින් බලමු. තුනට දෙක ගමු. අපි ගමු ශෙහාන්. ශෙහාන් තාප අවශෝෂකයි. තාප අවශෝෂකයි. යම් ප්‍රතික්‍රියාවක් තාපදායකද එහෙම නැත්නම් තාප අවශෝෂකද කියලා හොයාගන්න පුළුවන් ඒ ප්‍රතික්‍රියා වර්ගයෙන්. දැන් මේක හිතමු ඔයාලා ප්‍රතික්‍රියා වර්ගය දන්නේ නැහැ කියලා. මෙතන තියෙන්නේ අම්ල බස්ම ප්‍රතික්‍රියාවක්. සෝඩියම් ප්‍රතික්‍රියා වර්ගය දන්නේ නැති විදිහට මම කිව්වා. අනික මේ සංකේත අඳුරන්න නැති නුපුරුදු ඒවා නෙවෙයි දන්න ඒවා තියෙන්නේ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ බස්මයක්, HCl කියලා කියන්නේ අම්ලයක්. ඒතොර අම්ල බස්ම ප්‍රතික්‍රියාව වල දන්නවා තාපදායකයි කියලා. ඒක මම කියලා තියෙන්නේ. ඒ වගේම තව ක්‍රමයක් තමයි යම් ප්‍රතික්‍රියාවකදී උෂ්ණත්වය ඉහළ ගියා මෙච්චරකින් ඉහළ ගියා කියලා මම කිව්වා සෙල්සියස් අංශක 20කින් වැඩි වුණා අන්න උෂ්ණත්වය වැඩි වෙනවා නම් ඒක අනිවාර්යෙන් තාපදායකයි උෂ්ණත්වය අඩු වෙනවා නම් ඒක තාප අවශෝෂකයි හරිද දැන් ඊට පස්සේ තාපදායක තාප අවශෝෂක ප්‍රතික්‍රියා පටල ගන්න බෑ ඒතර මේකේ ශක්ති මට්ටම් සටහනක් මගින් නිරූපණය කරන අපි කරන්නේ ශක්ති මට්ටම් සටහන ඇඳලා මේ මෙතන ශක්තිය වැඩි ප්‍රතික්‍රියකවලනේ ප්‍රතික්‍රියක උඩින් ලියන්න ඕන. ඵල ඒ කියන්නේ ශක්ති මට්ටම් සටහනේ ඉහළින් ලියන්නේ ශක්තිය වැඩි එක්කෙනා. තාපදායක ප්‍රතික්‍රියාවක නම් ප්‍රතික්‍රියක උඩින් ලියනවා. ඵල ලියනවා යට මට්ටමින්. ඊළඟට තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක නම් ඵලවල තමයි ශක්තිය වැඩි. ඒ නිසා ඵල උඩින් ලියන්න ඕන ශක්ති මට්ටම් සටහනේ ප්‍රතික්‍රියක පහළින් ලියන්න ඕන. ඊට පස්සේ
ශක්තිය ගලාගෙන යන්නේ අපි ඊතරයක් වගේ පෙන්වුම් කරනවා ශක්තිය ගලාගෙන දිශාව මම මෙතනින් අදින්න මෙතන ලිව්වා ඊට පස්සේ මේකේ ශක්තිය කියලා ලියන්න ඕනි ශක්තිය ඊට පස්සේ මේකේ මට්ටම් දෙක අදිනවා ඔය තියෙන මට්ටම් දෙක ඒතර මේකේ ඉහළ මට්ටමේ තමයි ශක්තිය වැඩි ඒතර තාපදායක ප්‍රතික්‍රියාවක ශක්තිය වැඩි ප්‍රතික්‍රියා කරේ එහෙනම් අපි ලියනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මේ තියෙන සම්භෞතික අවස්ථා එකම ලියන්න ඕන තුලිත කරොත් ඒව අගයන් එකව ලියන්න ඕන තුලිත කර තමයි ලියන්න ඕනේ තුලිතයිනේ HCl ඊට පස්සේ පළ යටින් සෝඩියම් ක්ලෝරයිඩ් AQ ජලය මේකේ ශක්තිය ගලාගෙන යන හැම වෙලාවෙම ශක්තිය ගලාගෙන යන්නේ ප්‍රතික්‍රියක වලින් ඉඳන් පළවලට. මේක ප්‍රතික්‍රියක උඩනේ තියෙන්නේ. පළ යටින් තියෙන නිසා ඊතරේ පහළට දැම්මා. එතන මේ විදිහට ශක්තිය ගලාගෙන යනකොට තාපය පිට කරනවා. හරි ඒක අපි මෙතන ඉනවා ශක්තිය පිට කරයි. තාපය නැත්නම් තාපය පිට කරයි. ඔය තමයි අපි ඒක ශක්ති මට්ටම් සටහනක් මගින් නිරූපණය කිරීම සිදු කරන්නේ. හරි. එහෙනම් ඔයාලට මම ගානක් දාන්නම් ස්ක්‍රීන් එකේ. මට ඔයාලේ ගාන දැන් මෙහෙමයි. ඒ දැන් ඔයාලගේ නෝට් එකේ තියෙන පොතේ මේ ගණන් කීපයක් තියෙනවා. දැන් ඔයාලා ප්‍රශ්න ලියලා එතන උත්තරේ ලියන්න හදා ගන්න ඕනේ. ඒ නිසා දැන් මේ ගාන හදන පියවර වල ටික අමතක වෙනව නම් මේ ටික ඉක්මනින්ම ලියා ගන්න. මේ මොකද ඒතකොට ඔයාලට ඒ අගයන් ටික දාලා මේ ගාන හදාගෙන යන්න පුළුවන්. ඔයාලට මේ පියවර ටික අමතක වෙනවා නම් මේකේ මේ උඩම ටික ඕනේ මෙන්න මේ තුලිත ප්‍රතික්‍රියාවයි මේ ශක්ති මට්ටම් සටහන එක්ක මම හිතන අර කලින් ලියපු ටික ලියන්නම්. ඒ ටික අත්‍යවශ්‍ය නැහැ. මම ඒ ටික ඔයාලට අර හඳුනා ගන්න ලේසි වෙන තමයි දුන්නේ. දැන් ඔයාලට මේක බෝඩ් එක පැහැදිලිව පේනවා නම් ලියන්න අවශ්‍යතාවයකුත් නැහැ. ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තත් කමන්නේ ආයෙ බලා ගන්න ඕන. කොහොමත් ඔයාලා ඒ සටහන ලියනකොට එතන අදාළ තැන ගාන හදන්න ඕන. ඒ නිසා ඔයාලට හදනකොට අර හදන පියවර වල ටික බලා ගන්න ඕන අපු. මේ එහෙම මතක නම් අවශ්‍ය නැහැ. අමතක වේවා කියලා හිතනවා නම් මේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ගමන්නේ දාගන්න. හරි. දැන් මම ඔයාලට ප්‍රශ්නයක් වෙන්නනවා. දැන් ඔයාලා මට මේ උත්තරේ හදලා කීයද කියලා කියන්න ඕනද? හරි. ඒ කියන්නේ නෝට් එකේ තියෙන ගානක්ම තමයි පෙන්නන්නේ. මට ඔයාලා මේ උත්තරේ හදලා කියන්නකෝ කීයද කියලා. විනාඩි දෙන්නම් 3ක් විතර.
හරි දැන් ඔයාලට ප්‍රශ්න පේනවා ඇති. ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ කතාව. ඔය අපි හදපු වගේම ගානක් තමයි තියෙන්නේ. සාන්ද්‍රණය 0.1 ඝන ඩෙසිමීටරයට මවුල වන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් භස්ම ද්‍රාවණ ඝන සෙන්ටිමීටර 100ක් සහ සාන්ද්‍රණය 0.1 ඝන ඩෙසිමීටරයට මවුල වන HCl අම්ල ද්‍රාවණ ඝන සෙන්ටිමීටර 100ක් පහතාකාර පරිවාරක බඳුනක් තුළ ප්‍රතික්‍රියා කරයි. මෙහිදී පද්ධතියේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 10කින් ඉහළ යයි. ඒතර අපෙන් අහනවා ඉස්සෙල්ලාම ඉහත රසායනික ප්‍රතික්‍රියාව සඳහා තුලිත රසායනික ප්‍රතික්‍රියාව ලියන්න කියලා. හරිද? ඒතකොට ඔය තියෙන්නේ මේ අර අපි කලින් ලියපු ප්‍රතික්‍රියාවම තමයි තුලිත රසායනික ප්‍රතික්‍රියාව වෙන්නේ. ඒකට සම්මත අවස්ථාවන් එක ලියන්න ඕන. ඊට පස්සේ අහනවා මේ ප්‍රතික්‍රියාව තාපදායකද තාප අවශෝෂකද කියලා. මේක ප්‍රතික්‍රියාව තාපදායකයිනේ. ඒක දන්නවනේ. ඒ පිළිතුරට හේතුව මොකක්ද කියලා අහනවා. ඔබේ පිළිතුරට හේතුව දක්වන්න. මොකක්ද හේතුව? මොකක්ද හේතුව? තාපදායකයි පළසතු ශක්තියට වඩා නෑ ඒක පුතේ අපි කියන්නේ ඒක වෙන්න හේතුවනේ. ඒ කියන්නේ තාපදායක ප්‍රතික්‍රියාවකදී තාපය පිට කරන්න හේතුව තමයි ප්‍රතික්‍රියක සතු ශක්තිය වැඩි වෙන. දැන් අපි මෙතනදී බාහිරින් බලලා කොහොමද මේ ප්‍රතික්‍රියාව තාපදායකයි තාප අවශෝෂකයි කියලා කියන්නේ. ඒකට තමයි හේතුව අහන්නේ. මොකද්ද හේතුව තාප අවශෝෂකයි කියලා කියන්නේ? ඒකට හේතුව තමයි උෂ්ණත්වය වැඩි වෙනවා කියලා කියනවනේ. මම කියන්නේ උෂ්ණත්වය වැඩි වෙනවා නම් ඒක තාපදායකයි. උෂ්ණත්වය අඩු වෙනවා නම් තාප අවශෝෂකයි. හේතුව තමයි උෂ්ණත්වය ඉහළ යාම. ඊට පස්සේ අහනවා ඉහත රසායනික ප්‍රතික්‍රියාව ශක්ති මට්ටම් සටහනක්මයි නිරූපණය කරන. ඒකත් මම බෝඩ් එකේ පෙන්වුවා කරන විදිය. ඊට පස්සේ අහනවා ප්‍රතික්‍රියාවේදී හුවමාරු තාප ප්‍රමාණය සොයන්න. හරි. දැන් මට ඉක්මනට ওই තාප ප්‍රමාණය ගණනය කළා කියන්නේ මම ආයෙ ඔයාලට ප්‍රශ්න පෙන්නන්නම්. ඔන්න ඔය විදියට අර ගණනය කරා වගේ තාප ප්‍රමාණය ගණනය කරලා කියන්න. මොකද මේ සමහර අය නම් මේකට උත්තරේ දන්නවා ඇති. උත්තරේ හිතා ගන්න පුළුවන්. ඒක ගාන හදන්න. මොකද්ද? 4200යි. 4200යි. 4200යි ජූල්. ඒ අනිත් අය දැන් බලන්න හදන්නකෝ බලන්න. ඒක හොඳට මෙහෙමයි. ඕකේ එක සාධකයක් විතරක් බලන්න එපා. එක මිනුමක් විතරක් බලන්න එපා. මිනුම් ඔක්කොම බලන්න ඕන. ඔයාලා ගාන හදන්නකෝ ඉස්සෙල්ලා. ඉතින් මේ Q සමාන MCT ට වලට දාලා හදන්නකෝ. අර කලින් හැදුවා වගේ. පැටලෙනවා නම් Q තමයි වන්න ඕනේ. M බලන්න, C බලන්න, T ට බලන්න. ඒ බලලා උත්තරේ ගන්න. දැන් හොයාගත්තා නම් කියන්න අනිත් අය. දැන් දෙන්නෙක් උත්තර කිව්වා 8400යි ජූල්. 8400 ජූල් කියලා කියනවා මෙතු. ජූල්. 8400 කියලා දිලිෂාන්. දැන් අනිත් අය උත්තර හොයාගත්තා නම් කියන්න ඕන. මම මේ හොයාගන්නකම් ඉන්නේ. හරි තිමේෂ 8400යි කියලා කියනවා. 8400යි ජූල්. නවීෂ 8400යි.
දැන් වෙලාව නම් ඇති වගේ. අනිත් අයගේ තාම උත්තර නැහැ කෝ. 8400 ජූල්. හරි. හේෂාන් 8400 කියලා හොයාගෙන තියෙනවා. 8400 ජූල්. සඳරුත් හරි. 8400 ජූල්. ගොඩක් අයට 8400 විල තියෙන්නේ. හරි. අපි බලමු එහෙනම්. වෙලාව ඇතිනේ බලමු කීයක් එනවද කියලා. හරි. ත්‍රිපුදී මෙතන මේ සමීකරණයේ වෙනසක් වෙන්නේ නැහැ නේ. මේක තමයි තුලිත රසායනික සමීකරණය. Q දන්නේ නැහැ. තාප ප්‍රමාණය හොයන්න ඕනේ. ස්කන්ධය මිශ්‍රණයේ ස්කන්ධය මිශ්‍රණයේ පරිමාව ඝන සෙන්ටිමීටර් 200යි. හරිද? 100 දාන්නේ 200යි. එතකොට මෙතන ස්කන්ධය 200 බෙදීම 1000යි. කිලෝග්‍රෑම්. ඊළඟට විශිෂ්ට තාපධාරිතාවය 4200යි. සෙල්සියස් අංශකයට කිලෝග්‍රෑමයට ජූල්. උෂ්ණත්ව වෙනස සෙල්සියස් අංශක 10යි. සෙල්සියස් අංශක 10යි. හරි. Q සමාන mCp දානුව ස්කන්ධය 200 බෙදීම 1000. ඊට පස්සේ විශිෂ්ට තාපධාරිතාවය 4200යි. උෂ්ණත්ව වෙනස 10යි. බිංදු දෙකට බිංදු දෙක බිංදුවට බිංදුව 4000 දෙවරක් 4200 8400යි ජූල්. කිලෝ ජූල් නම් 8.4. හරි. ඒතර ඔන්න විදිහට අපිට උත්තරේ එනවා 8400යි ජූල්. හරි. අපි තවත් ගානක් හදලා බලමු. මම කියනම් මෙහෙම. ඔබේ අහන්න. සමීකරණය 2400 වෙනසක් වෙන්නේ නැද්ද? 2400 කිව්ව කොතනද? 4200ද? ජලයේ විශිෂ්ට ඒක 4200යි. ඒක වෙනස් වෙන්නේ නැහැ. ජලයේ විශිෂ්ටතාවද ඒක C වලගේ 4200 හැම වෙලෙම ගන්න. මොකද අපි එතන උපකල්පනයක් කරනවනේ. මිශ්‍රණයේ විශිෂ්ටතාවධාරිතාවය ජලයේ විශිෂ්ටතාවධාරිතාවට සමානයි කියලා හිතනවා. ඒ නිසා ඒ අගය අපි හැම වෙලෙම 4200යි. ඒක වෙනසක් වෙන්නේ නැහැ. ඒ අගය කොහොමත් ප්‍රශ්නයක් දුන්නොත් ඒ ප්‍රශ්නේ දෙනවා මේ විශිෂ්ටතාවධාරිතාව මෙච්චරයි කියලා. හරි ඊළඟට තව ප්‍රශ්නයක් බලමු. ඇසිටික් අම්ලය සහ සෝඩියම් බයිකාබනේට්. සෝඩියම් බයිකාබනේට් කියන්නේ NaHCO3 සෝඩියම් බයිකාබනේට්. කියන ආපෝ සෝඩා කියලා කියන්නේ පේන්නේ නැහැ නේ උඩි ලිව්වොත් හරිනේ. sodium bicarbonate සහ
දුබල භස්මයක් දුබල අම්ලයක් ගමු ඇසිඩික් ආම්ලය CH3COOH මෙන්න මේ දෙන්න ප්‍රතික්‍රියා කරනවා අපි මෙයාගෙන් ගන්නවා ඝන සෙන්ටිමීටර් ගමු 125යි ඝන සෙන්ටිමීටර් මෙයාගෙන් ගන්නවා 175යි ඝන සෙන්ටිමීටර් මෙහෙම ගමු 225යි 275යි හරිද මෙයාගෙන් ගන්න සෙන්ටිමීටර් 225යි මෙයාගෙන් ගන්න සෙන්ටිමීටර් 275යි මෙන්න මේ ප්‍රතික්‍රියාවේදී මේ දෙන කියන්නේ මිශ්‍ර කිරීමට පෙර උෂ්ණත්වය සෙල්සියස් අංශක 30 තියෙන්නේ මිශ්‍ර කිරීමට පෙර පද්ධතිය උෂ්ණත්වය සෙල්සියස් අංශක 30යි මිශ්‍ර කරලා ප්‍රතික්‍රියාවෙන් පස්සේ මේ උෂ්ණත්වය සටහන් වෙන්නේ සෙල්සියස් අංශක අපි ගමු 15 විදියට ප්‍රතික්‍රියාවට පෙර තිබුණේ සෙල්සියස් අංශක 30 ප්‍රතික්‍රියාවෙන් පස්සේ සටහන් උෂ්ණතමානයේ පාඨාංක වෙන්නේ සෙල්සියස් අංශක 15 right දැන් මට කියන්න ඉස්සෙල්ලම මේ ප්‍රතික්‍රියාව තාපදායකයිද තාප අවශෝෂකයිද තාප අවශෝෂකයි මේ ප්‍රතික්‍රියාව තාපදායකයිද තාප අවශෝෂකයිද තාප අවශෝෂකයි ඇයි හිරුනේ එහෙම කිව්වේ එහෙම කියන හේතුව ඔබේ පිළිතුරට හේතු දක්වන්න මොකද හේතුව උෂ්ණත්වය අඩු වෙලා very good උෂ්ණත්වය පහළ යාම හරිද මගුනේ ආරම්භක උෂ්ණත්වය සෙල්සියස් 30යි අවසාන උෂ්ණත්වය 15යි කියන අඩු වෙලානේ අන උෂ්ණත්වය අඩු වෙනවා නම් ඒක තාප අවශෝෂකයි හරි ඊට පස්සේ අපි අහනවා මෙහිදී හුවමාරු වෙච්ච තාප ප්‍රමාණය හොයන්න කියලා හුවමාරු වෙච්ච තාප ප්‍රමාණය හොයන්න Q තමයි හොයන්න ඕනේ Q අපි දන්නේ නැහැ මිශ්‍රණයේ ස්කන්ධය මිශ්‍රණයේ මුළු පරිමාව එතන 225යි 275යි කියන ඔක්කොම පරිමාව 500යි නේ එහෙනම් 500යි කියන්නේ 500 බෙදීම 1000 කිලෝග්‍රෑම් කරන්න C වල අගය 4200යි සෙල්සියස් අංශකයට කිලෝග්‍රෑමයට ජූල් ඊට පස්සේ තීටා උෂ්ණත්ව වෙනස 30න් 15ක් ගියාම 15යි සෙල්සියස් අංශක නෑ මම මේක සුළු කරන්න ලේසි නිසා සුළු වෙන ලේසියෙන් මෙතන මෙහෙම ගන්න මෙතන ආරම්භක උෂ්ණත්වය මම ගන්නවා සෙල්සියස් අංශක 25 කියලා අවසාන උෂ්ණත්වය ගන්නවා සෙල්සියස් අංශක 20 කියලා right දැන් උෂ්ණත්ව වෙනස මට කියන්නකෝ උෂ්ණත්ව වෙනස කීයද උෂ්ණත්ව වෙනස කීයද කීයද වෙනස 5යි 5යිනේ 25 තිබුණේ දැන් 20යි කියන්නේ සෙල්සියස් අංශක 5යි දැන් මොන ගාන හදන්න තියෙන්නේ Q සමානයි ස්කන්ධය 500 බෙදීම 1000 ඊට පස්සේ 4200යි විස්තාවදාරිතාව උෂ්ණත්ව වෙනස සෙල්සියස් අංශක 5යි සුළු කරාම 22කට 22 බිඳුවට බිඳුව 5 වරක් 5 25යි 25 420 ගුණ කරන්න ඕනේ 25න් දැන් මෙහෙම ගත්තා ඊට වඩා ලේසි නේ අපි ගමු මෙහෙම කොහොමද එකයි මෙතන බිඳුව තියාගෙන අපි හැම වෙලේම පුළුවන් තරම් ලේසි ක්‍රමයකට සුළු කරන්න ඕනේ මෙහෙම කරමු 10ට
2යි 5ට 1යි. ඊට පස්සේ මෙතන 1යි 2100යි. එතන 2100 5න් ගුණ කරන්න ඕන. දැන් 21 ගුණ කිරීම 5 බිඳු දෙක පැත්තකින් තියාගන්නකෝ. 5යි 10යි බිඳු 2යි කියන්නේ උත්තර එනවා 10500යි ජූල්. ජූල් 10500යි. කිලෝ ජූල් නම් 10.5 ඉරොන්න විදිහට අපිට හදන්න පුළුවන්. පැහැදිලිද? ඔව්ද නැද්ද කියලාවත් කියන්නේ. හරි නේද? ගැටලු තියෙනවා නම් අහන්න. හරි ඊටු පුතේ ඔතනින් ඔය පාඩම අවසන් වෙනවා. මේ පාඩම අවසානයේ තියෙන අභ්‍යාසයක්. ඒ අභ්‍යාසය සම්පූර්ණ කරන්නත් ඕනේ. ඊට පස්සේ දැන් ඔයාලට මම සටහන දාලා තියෙන්නේ. ඒ සටහනත් සම්පූර්ණ කරන්න ඕනේ.